මුලින්ම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරමු සිංහල සිනමාවේ එක්තරා යුගයක පාකිස්තානය සහ ශ්‍රී ලංකා සම්මිශ්‍රණයෙන් නිර්මාණය වූ ෆිල්ම් එකක් ගැන. ඒ තමයි සිංහල පරිවර්තනය තුළ චිත්‍රපටයේ නාමය නම් සෙබළියෝ. පාකිස්තානය තුළ මැනි විජිලියන්. මේ කතාව මූලික පාදක වන්නේ මැණික් ඔප කැටයම් කරන දක්ෂයෙකුගේ පැහැර ගැනීමත් සමගම තම නැගණියගේ පළිගැනීමේ වියරුව ඇතිවීමත් සමගම සහෝදරයා පැහැරගත් උන්හට දඬුවම් කිරීමත් සහෝදරයා සොයා ගැනීමත් පාදක කොටගෙන යන ආදරය, සටන් ජවනිකා, කුතුහලය පිරුණු සිදුවීම් රැසක් එක්කොට මෙම නිර්මාණය ඉදිරිපත් කර තැබීම ඉතා අලංකාරවත්ව සිදු කොට තිබෙනවා. හරි, කතාව පටන් ගන්නේ ගුවනින් පියාසර කරමින් සිටින යානාවකට පහර දෙන විටදී ඔවුන් ඒ මඟ හරවා පලා යන අතර පසුව විශේෂ නිලධාරියෙකු විමර්ශනයට යොදවන අතර මොහු ලංකාවට පැමිණ තම ඥාති සහෝදරයෙකුගේ ගෙදර එන විට ඥාති පවුල විනාශ කර දමා තිබෙන අයුරු දකින්නට ලැබෙනවා. කෙසේ හෝ මොහු දාමරිකයන්ගේ බලකොළුවට යන්න මත්තෙන් ඥාති සහෝදරිය සොයා ගන්නා අතර මොහු සියලු විස්තර කතා කරමින් එයත් එක්ක ඉන්න වෙලාවේ දාමරික කණ්ඩායම ඔහුද අල්ලාගෙන බලකොටුව අරගෙන යනවා. ඒ අතර එම බලකොටුවේ.